third party software පාවිච්චි කරන්නේ නැතුව ඔයාගේ Windows system එකේ default තියෙන Microsoft Edge browser එක පාවිච්චි කරලා PDF document එකක් edit කරන විදිහ ගැන අද අපි කතා කරමු. ඉතින් ගොඩක් වෙලාවට ඔයාගේ computer එකේ Windows 10 install කරලා තියෙනවා නම් ඒකෙත් අලුත් version එකක් install වෙලා තියෙනවා නම් Microsoft Edge browser එක defaultම install වෙලා තමයි එන්නේ. ඉතින් එහෙම බැරි වෙලාවක්වත් default install වෙලා තිබ්බේ නැත්නම් ඔයාට පුළුවන් Microsoft website එකට ගිහිල්ලා එතනින් Edge browser එක download කරගෙන install කරගන්න. මේකේ link එක මම පල්ලෙහා description එකේ දාන්නම් ඔයාලගේ ලේසියට. Edge browser එක ඔයාගේ Windows system එකේ නැත්නම් ඔයාට පුළුවන් ඒ link එකේ click කරලා ගිහිල්ලා Edge browser එකේ download page එකට එන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතන download Edge කියන button එකේ click කරන්න. එතකොට ඔයාගේ Windows system එක මොකද්ද තියෙන්නේ කියලා මෙතනින් select කරලා දීලා ඔයාට පුළුවන් Edge browser එක download කරගන්න. ඉතින් මේ විදිහට select කරපුවාම මේ වගේ window එකක් එයි. ඊළඟට ඔයාට තියෙන්නේ accept and download click කරලා download කරගන්න. හරි. ඉතින් මම මේක download කරලා පෙන්නුවට මගේ Windows system එකේ නම් Edge browser එක default ඇවිල්ලාමයි තියෙන්නේ. ඉතින් ඊළඟට මම මගේ desktop එකට යන්න. මගේ desktop එකේ තියෙනවා letter 5 කියලා PDF document එකක්. ඉතින් මේ PDF document එක මම දැනටමත් open වෙන default program එක Microsoft Edge browser එක කියලා select කරලා දීලා තමයි තියෙන්නේ. ඉතින් ඔයාගේ බැරි වෙලාවක්වත් Edge browser එක නැතුව වෙන මොනවා හරි PDF reader එකකින් open වෙන්න තියෙනවා නම් ඔයාට පුළුවන් මොකක් හරි PDF document එකක් උඩ right click කරලා එතනින් properties යන්න. ඉතින් properties ගිහිල්ලා එතන general tab එකේ තියෙනවා open with කියන section එක යටතේ change කියලා button එකක්. අන්න ඒකේ click කරලා ඔයාට පුළුවන් default program එක Microsoft Edge browser එක select කරන්න. ඉතින් මේ විදිහට Edge browser එක select කරලා ඔයාට පුළුවන් okay කරලා apply කරලා okay කරන්න. ඉතින් මේ විදිහට Windows ලගේ default program කොහොමද වෙනස් කරන්න කියන එක ගැන මම වීඩියෝ එකක් කරලින් කරලා තියෙනවා. ඒක බලපු නැති කට්ටිය එහෙම ඉන්නවනම් ඒකේ link එකත් මම දැන් උඩින් දාන්නම්. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් PDF document එකක් open වෙන default program එක change කරගන්න. ඉතින් මම මෙතන default කරලා තියෙන හින්දා මම මේක okay කරන්න නැතුව cancel කරන්න. ඊළඟට මේ document එක උඩ මේ විදිහට double click කරලා open කරගන්න. බලන්න open උනේ Microsoft Edge browser එක හරහා. ඉතින් මේ browser එකේ අපිට defaultම දීලා තියෙනවා PDF document එකක් edit කරගන්න tools ටිකක්. ඉතින් අපි මේ tools මොනවද කියලා එකින් එක බලමු. මෙතන side එකේ දීලා තියෙනවා contents ටික අපිට බලා ගන්න. ඒ කියන්නේ ඔයාගේ PDF document එකේ pages ගොඩක් තියෙනවා නම් ඒ pages ටික මෙතන යටට බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟට මෙතන search එකක් දීලා තියෙනවා. document එකේ මොනවා හරි වචනයක් තියෙනවා නම් ඔයාට මේ විදිහට search කරගන්න පුළුවන් ලේසියෙන්ම. ඊළඟට මෙතන තියෙනවා zoom out සහ zoom in එකක්. ඒ වගේම මෙතන තියෙනවා PDF document එක rotate කරන්න tool එකක්. ඉතින් ඊළඟට ඔයාගේ display එකේ size එකට width එක හදාගන්න automatically width එක හැදෙන්න fit වෙන්න button එකක් මෙතන දීලා තියෙනවා. ඊළඟට මෙතන page view option එකක් දීලා තියෙනවා. ඉතින් මේක එක page එකක් ඉඳන් මෙතන දැනට මේ option එක disable වෙලා තමයි තියෙන්නේ. මම මේකේ size එක ටිකක් ලොකු කරගන්න. මොකද width එක exit කරපු හින්දා ඒක default size එකට preview වෙන්න ගත්තා. ඊළඟට මෙතන තියෙනවා read aloud කියලා option එකක්. ඉතින් මේක click කරපුවාම PDF document එකක් read කරන වෙනුවට අපිට පුළුවන් ඒක listen කරන්න. ඒ කියන්නේ අහන්න පුළුවන්. ඒකෙන් සිද්ධ වෙන්නේ මේ PDF document එකේ තියෙන හැම detail එකක්ම Edge browser එකෙන් අපිට read කරවලා දෙනවා. ඉතින් මෙතන මම read aloud කියන button එක click කරන්නම් බලන්න. Loss of access permit, staff name. The access permit issued to Mr. Staff name, ID number, who was working at ABC PVT Ltd for the period of 01 ST January. ඉතින් මේ විදිහට ඔයාට පුළුවන් PDF එක read කරන වෙනුවට ඒක listen කරන්න. ඉතින් මේකෙදී හිතන්න English letter එකක් නැතුව සිංහල ලියුමක් තියෙනවා නම් ඒ සිංහල ලියුම උනත් ඔයාට පුළුවන් මෙතන voice option වලට ගිහිල්ලා අපේ සිංහල language එක select කරලා දෙන්න. ඉතින් මෙතන සිංහල language එකක් තියෙනවා. මම සිංහල ලියුමකුත් මේ විදිහට test කරලා තියෙනවා. ඉතින් ඒකත් නිවැරදිව තියෙන විදිහටම අපිට read කරගන්න පුළුවන්. ඉතින් මෙතන voice type දෙකක් තියෙනවා දෙවිදිහක්. ඔයාලට පුළුවන් මේ දෙවිදිහෙම test කරලා බලන්න. ඉතින් ඊට අමතරව මෙතන voice option වල මේක read වෙන ස්පීඩ් එක අපිට වෙනස් කරන්න පුළුවන්. ස්ලෝ එකේ read වෙන්නද ඕනේ, එහෙම නැත්නම් normal සාමාන්‍ය අපි මේ general කතා කරන විදිහටද read වෙන්න ඕනේ, එහෙම නැත්නම් fast විදිහටද කියලා. ඉතින් ඒකත් ඔයාගේ අවශ්‍යතාවය මත ස්පීඩ් එකත් change කරලා test කරලා බලන්න.
ඉතින් මම මේක ක්ලෝස් කරගන්නම් මෙතනින්. ඊළඟට මෙතන තියෙනවා add text කියලා. ඔයාගේ PDF document එකට මොන හරි text එකක් දාන්න අවශ්‍ය නම් ඔයාට පුළුවන් මෙතන add text එකේ click කරන්න. click කරලා ඔයාට text එක දාන්න ඕන තැන මේ විදිහට click කරන්න පුළුවන්. click කරලා ඒ අවශ්‍ය දේ enter කරගන්න පුළුවන්. මම මෙතන text කියලා ඊට පස්සේ 1 2 3 සිංහල කියලා type කරන්න. ඉතින් මෙතන අපිට පොඩි tools ටිකක් දීලා තියෙනවා. font එකේ color එක change කරන්න පුළුවන්. ඉතින් මම මෙතන black එක දාන්න. black එක දාලා ඊළඟට font size එකත් අපිට අවශ්‍ය විදිහට change කරන්න පුළුවන්. ඒ වගේම fonts අතර space එක. ඉතින් ඒකත් අපිට PDF document එකේම තියෙන අනිත් font වලට match වෙන විදිහට මෙතන ඒ font එකත් හදාගන්න පුළුවන්. ඉතින් ඒ දේ කරලා මේක අවශ්‍ය නැත්නම් මෙතන delete කරන්න පුළුවන්. එහෙම නැත්නම් side එකේ click කරපුවාම ඒ text එක මෙතනට apply වෙනවා. ඉතින් ඒ වගේ මේක හෙට මෙහෙට drag කරන්න ඕන නම් ආයෙවාට මේ විදිහට add text ගිහිල්ලා ඒක click කරලා මෙතන මේ side එකකින් මේ dots ටික උඩින් මේ විදිහට drag කරගෙන ගිහිල්ලා ආයෙ click කරලා අවශ්‍ය තැනට ලේසියෙන්ම apply කරගන්න පුළුවන්. ඉතින් ඊළඟට මෙතන තියෙනවා draw කියලා option එකක්. මේ tool එකෙන් පුළුවන් PDF එකේ ඕන දෙයක් අපිට ඇඳ ගන්න පුළුවන්, draw කරගන්න පුළුවන්. දැන් ඔයාට ඔයාගේ signature එක apply කරන්න ඕන නම් ඔයාට පුළුවන් මෙතන ඔයාගේ signature එක මේ විදිහට mouse එකෙන් අවශ්‍ය විදිහට මෙහෙම ඇඳ ගන්න. ඉතින් ඒ වගේම මෙතන මේ draw එකෙත් options ටිකක් දීලා තියෙනවා. අපිට ඕන color එකක් select කරන්න පුළුවන්. ඒ වගේම අපි අඳින pencil එකේ thickness එක මෙතනින් change කරගන්න පුළුවන්. ඉතින් ඒ දේවලුත් ඔයාට ඔයාගේ PDF document එකේ අවශ්‍යතාවය මත ඒ දේ select කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම තව tool එකක් තියෙනවා highlight කියලා. ඉතින් මේ highlight tool එකෙන් කරන්නේ document එකේ අපිට අවශ්‍ය තැනක් මේ විදිහට ලේසියෙන්ම highlight කරගන්න පුළුවන්. ඉතින් මෙතනදිත් මෙතන highlight tool එකේ options දීලා තියෙනවා. ඔයාලට කැමති color එකක් select කරන්න පුළුවන්. ඒ වගේම highlight වෙන pencil එකේ thickness එක change කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම මෙතන දෙනවා text only highlight කියලා. සාමාන්‍යයෙන් අපි highlight කරද්දී අපිට පුළුවන් text නැතුව මේ වගේ blank space එකක් උනත් highlight කරන්න. හැබැයි අපිට text only highlight කියන එක select කරොත් අනිවාර්යයෙන්ම අකුරු තියෙන තැනක් විතරයි මේ විදිහට highlight කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ දේත් ඔයාලට test කරලා බලන්න. ඊළඟට මෙතන තියෙනවා මේ erase කියලා option එක. ඉතින් මේකෙන් අපි මේ කරපු දේවල් මොනවා හරි වැරදුනා නම් අපිට ඒක මේ විදිහට click කරලා erase කරගන්න පුළුවන්. මේ විදිහට erase කරගන්න පුළුවන්. ඉතින් ඊළඟට මේ සේරම කරලා අපිට මේක print දාගන්න ඕන නම් මෙතන print option එකේ click කරන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් Edge browser එකේ ඉඳන්ම web page එක print කරන විදිහට මේ PDF document එක මෙතනින් ඔයාගේ print එක select කරලා print එක දාගන්න පුළුවන්. ඉතින් මෙතනදී පුළුවන් ඔයාට අවශ්‍ය copies ගන්න දෙන්න. ඒ වගේම portrait ද landscape ද print වෙන්න ඕනි කියලා දෙන්න පුළුවන්. ඒ වගේම pages ගොඩක් තියෙනවා නම් ඔක්කොම pages එකපාර print දෙන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන ඔයාට අවශ්‍ය විදිහට customize කරලා print out දෙන්න පුළුවන්. මෙතන උදාහරණයක්ම දීලා තියෙනවා. පිටු එකේ ඉඳන් 5 වෙනකල් print වෙන්න ඕන නම් ඔයාට මෙතන එක type කරලා dash එකක් දාලා 5 කියලා දෙන්න පුළුවන්. ඒ වගේම තනි page එකක් එහෙම අවශ්‍ය නම් මෙතන අවශ්‍ය page number එක විතරක් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් range එකක් අවශ්‍ය නම් මේ විදිහට එකේ ඉඳන් 5 වෙනකල් දාලා ඊට පස්සේ කමා එකක් දාලා ඒ අවශ්‍ය page එක දාලා ආයෙත් කමා එකක් දාලා ආයෙත් ඔයාට අවශ්‍ය range එක දෙන්න පුළුවන්. ඊළඟට මෙතන print වෙන්න ඕනේ color ද එහෙම නැත්නම් black and white ද කියලා දෙන්න පුළුවන්. මෙතන තව more settings ටිකක් තියෙනවා. ඒකෙන් පුළුවන් අපිට paper size එක select කරලා දෙන්න. ඒ වගේම paper එකට fit වෙලා print වෙන්න දෙන්න පුළුවන්. එහෙම නැත්නම් actual size එකෙන් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට පුළුවන් අවශ්‍ය size එක මෙතනින් අඩු වැඩි කරගන්න. ඉතින් ඊළඟ එකේ තියෙනවා page per sheet කියලා. ඒ option එකෙන් කියන්නේ එක page එකකට PDF document එකේ page කීයක් print වෙන්න ඕනේද කියලා. ඉතින් ඊළඟ option එකේ තියෙනවා print using system dialog කියලා. ඉතින් මෙතනදී පුළුවන් ඔයාගේ printer එකේ තියෙන properties open කරගෙන ඒ අවශ්‍ය settings හදලා එතනින්ම print out එක දාගන්න. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් print කියන මේ button එක click කරපුවම මේ settings ටික හදලා මේ PDF document එකේ print out එකක් ගන්න. හරි. ඉතින් මම මෙතන මේක cancel කරන්න. ඊළඟට තියෙනවා save කියන tool එක. ඉතින් මෙතනදී ඔයා මේ කරපු සියලුම වෙනස්කම් එක්ක මේ document එක ඔයාලට පුළුවන් මේ විදිහට save button එකේ click කරලා save කරගන්න. ඉතින් එහෙම නැතුව ඔයාලට ඕන නම් මේක වෙන නමකින් save කරන්න. මේ ඔයාගේ original document එකේ මේ edit කරපු දේවල් save වෙන්නේ නැතුව ඔයාට පුළුවන් මෙතන save as ගිහිල්ලා මෙතනින් වෙන location එකක් දීලා ඔයාට අවශ්‍ය location එකේ කැමති නමක් දීලා මේ විදිහට PDF document එක save කරගන්න. ඉතින් ඊළඟ tool එක මෙතන තියෙනවා PDF document එක full screen එකෙන් බලා ගන්න ඕන නම් ඒක click කරපුවාම බලන්න PDF document එක full screen එකේම තියෙනවා. ඉතින් මේක ඔයාට document එක read කරන්න ලේසි විදිහට තමයි full screen play වෙලා තියෙන්නේ. ඉතින් එකෙන් අයින් වෙන්න ඕන නම් ඔයාට තියෙන්නේ keyboard එකේ escape key එක
ක්ලික් කරපුවාම ආයෙත් ඩිෆෝල්ට් තිබ්බ විදිහටම ප්‍රිව් වෙනවා. ඉතින් මේ දේවල් වලට අමතරව මෙතන තව ඔප්ෂන්ස් ටිකක් තියෙනවා. Edge browser එකෙන්ම දීලා තියෙන. ඒ දේවල් බලන්න අපි මේ විදිහට PDF document එකේ තියෙන මොනවා හරි text එකක් highlight කරොත් මේ වගේ menu එකක් open වෙනවා. ඉතින් මේ menu එකේ උඩින්ම තියෙන copy කියලා option එකක්. ඉතින් මේ select කරපු දේ copy කරගන්න ඕන නම් අපිට මේක click කරන්න පුළුවන්. ඒ වගේම මෙතන search කියලා තව tool එකක් තියෙනවා. මේක click කරපුවාම බලන්න මේ date එකට අදාළව details ටිකක් අපිට මෙහෙම side එකෙන් බලා ගන්න පුළුවන්. ඒක නැතුව මෙතන officer in charge කියන එක මම search කරොත් බලන්න officer in charge කියන්නේ මොකක්ද කියන එක ගැන මේ විදිහේ search එකක් internet එකේ search වෙලා ඒකේ details ටික අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම මේක close කරගන්න. ඊළඟට මම මෙතන ආයෙත් මේ විදිහට highlight කරන්න. මෙතන අර අපි කලින් වගේම highlight option එක තමයි ඊළඟට තියෙන්නේ. ඊළඟට මෙතන තියෙන comment කියලා option එකක් අපිට පුළුවන් මෙතන මොකක් හරි comment එකක් දාන්න. දාලා මම මේක මේ විදිහට තියන්නම්. තියලා කවුරු හරි මේක open කරද්දි comment එකක් විදිහට මොකක්ද ඒ කියලා එයාට check කරගන්න පුළුවන් වෙනවා. ඉතින් comment එක අයින් කරන්න ඕන නම් මෙතන comment option එකේ click කරපුවාම side එකෙන් dot තුනක් තියෙනවා. ඒ dot තුනේ click කරලා මේක edit හරි delete හරි දෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි කිසිම third party tool එකක් නැතුව අපිට අවශ්‍යම දේවල් PDF document එකක කරගන්න පුළුවන් වෙන්නේ Microsoft Edge browser එක හරහා. ඉතින් මේ දේවල් ටික ඔයාලා ටෙස්ට් කරලා බලන්න. ඉතින් මෙතන තියෙන tools උත් හරි lazy tools ටිකක් තියෙන්නේ. ඉතින් මේ දේවල් කරගෙන යද්දි මොන හරි ගැටලුවක් එහෙම තියෙනවා නම් comment section එකේ දාන්න මම reply කරන්න. එහෙනම් මේ වගේ අලුත් වීඩියෝ එකකින් තවත් දවසක හම්බෙමු. ඔයාලට සුබ දවසක්.